Star Kitchen Lk. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ පරිප්පු කරි එකක් හදාගන්න හැටි. පරිප්පු කියන්නේ අපි හැමදාම වගේ කන කරි එකක් නේ. ඉතින් ඔයන්න අලුතෙන් ඉගෙන ගන්න අයට පරිප්පු කරි එකක් දිය රස වෙන්නේ නැතුව රසට හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒත් එක්කම ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මගේ අලුත්ම වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම බලා ගන්නත් පුළුවන්. අපි අවශ්‍ය ද්‍රව්‍ය බලලා ඉමු. මෙතන පරිප්පු ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඒ කියන්නේ කප්ස් දෙකක්. මේ පරිප්පු ටික විනාඩි 10ක් පෙගෙන්න තියලා ඊට පස්සේ කොරහේ හොඳට අතුල්ලලා හොද ගන්න ඕනේ. සුදු පාට පෙන ගතිය ඉවත් වෙනකම් 3 පාරක් විතර හොද ගන්න ඕනේ. එතකොට තමයි පරිප්පු කරි එක රස වෙන්නේ. මේ තියෙන ඒ විදිහට හොදගත්ත පරිප්පු ටික. ඊට අමතරව ලුණු කුඩු, මිරිස් කුඩු, තුන පහ කුඩු, කහ කුඩු, කෑලි මිරිස්, රාම්ප, කරපිංචා, රතු ලුණු, තලාගත් සුදු ලුණු, අමු මිරිස්, උළුහල් ස්වල්පයක්, කුරුදු පොත්තක්, පොල් කිරි. මේ ටික තමයි අපිට අවශ්‍ය වන්නේ පරිප්පු කරි එක හදාගන්න. දැන් මේ පරිප්පු වලට රාම්ප, කරපිංචා, තලාගත් සුදු ලුණු, රතු ලුණු, අමු මිරිස්, උළුහල් කුරුදු මේ ටික කොහොම එකතු කරගන්න. දැන් කහ කුඩු තේ හැඳි කාලයි. මිරිස් කුඩු තේ හැඳි භාගයයි. අමු තුන පහ කුඩු තේ හැඳි භාගයයි. කෑලි මිරිස් තේ හැඳි කාලයි. මේ ටික ඔක්කොම එකතු කරලා හොඳට කලවම් කරගන්න. දැන් වතුර ටික පරිප්පු පේන නොපෙනෙන ගානට දාගන්න. ගොඩාක් වතුර දාගන්න එපා. එතකොට පරිප්පු එක දිය රස වෙනවා. දැන් සාමාන්‍ය ගින්දරේ මේක කුක් කරගන්න. මේ තියෙන්නේ විනාඩි 8කට පස්සේ පරිප්පු ටික ටිකක් කලවම් කරගන්න. දැන් වතුර ටික හින්දීගෙන එන්නේ. මේ වෙලාවේදී අපි පොල් කිරි ටික එකතු කරගමු. පොල් කිරි ටික එකතු කරගෙන කලවම් කරගන්න. දැන් මේ විනාඩි 3කට පස්සේ පරිප්පු ටික නැවත කලවම් කරමින් උයා ගන්න. දැන් මේ පොල් කිරි දාලා විනාඩි 7-8කට පස්සේ පරිප්පු ටික තැම්බීගෙන එන්නේ. මේ වෙලාවේදී තමයි අපි රස අනුව ලුණු එකතු කරගන්න ඕන. කලින් ලුණු දැම්මහම පරිප්පු එක තැම්බෙන්න වෙලා යනවනේ. ඒ නිසා තමයි මේ වෙලාවේදී දාගන්නේ. ලුණු එකතු කරලා පරිප්පු ටික හොඳට කලවම් කරගන්න. තව ටිකක් වෙලා මේක කුක් කරගමු. දැන් මේ පොල් කිරි දාලා හරියටම විනාඩි 10කට පස්සේ හරි සුවඳක් එනවා මේ වෙලාවේදී පරිප්පු කරි එකෙන්. මගේ පරිප්පු කරි එක නම් හරි රසට තියෙනවා. මිරිස් රසය එහෙම බලලා ඔයාලට අවශ්‍ය නම් මේ වෙලාවේදී මිරිස් එකතු කරගන්න පුළුවන්. මම නම් පරිප්පු කරි එක සාමාන්‍යයෙන් ටෙම්පරාදු කරන්නේ නැහැ. මොකද පරිප්පු කියන්නේ අපි නිතරම කන කරි එකක් නේ. හැමදාම තෙල් දාලා කනකොට ඒක සෞඛ්‍යයට හොඳ නැහැනේ. පරිප්පු මේ විදිහට හදාගත්තාම ටෙම්පරාදු කරන්න අවශ්‍ය නැහැ. හරිම රසට තියෙනවා. අපි දැන් පරිප්පු කරි එක සර්ව් කරගමු. මේ පරිප්පු කරි එක බත් කන්න වගේම ඉන්දියාප්ප කන්න පාන් කන්නත් හරිම රසයි. ඉතින් ඔයාලත් පරිප්පු කරි එක මේ විදිහට හදලා රස බලලා මට කමෙන්ට් එකකුත් දාන්න. මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා හිතෙනවා නම් යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. ඒ වගේම මට ලයික් එකකුත් දාන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා.
මම මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවතත් එනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.